සුබ දවසක්. මනුෂ්‍යයෙක්ට කළ හැකි බිහිසුණුම අපරාධය කුමක්ද? සොරකම් කිරීමක්, එසේත් නැතිනම් මනුෂ්‍ය ඝාතනයක්ද? එහෙමත් නැත්නම් ඊට එහා ගිය බිහිසුණු අපරාධයක් තිබෙනවද? අද අපේ සාකච්ඡාව වෙන්නේ වෙනතමින් අප අධ්‍යයනය කරන දාමඝාතකයෙක් පිළිබඳව නෙවෙයි. ඊටත් එහා ගිය බිහිසුණු රාක්ෂයෙක් පිළිබඳවයි මේ දිගහැර. මේ කතාව සංවේදී පුද්ගලයන් හට නුසුදුසු කතාංගයක් බව ආරම්භයට පෙර සිහිපත් කළ යුතුයි. එසේනම් අපි ආරම්භ කරමු බිහිසුණු රාක්ෂයෙකුගේ පුනරාගමනය පිළිබඳව. වර්ෂ 2020 දෙසැම්බර් මාසයේ 3 වෙනිදා රාත්‍රිය සාමාන්‍ය රාත්‍රියක් වුණේ නැහැ. සන්නද්ධ පොලිස් නිලධාරීන් විශාල ප්‍රමාණයක් මේ සැරසෙන්නේ පුද්ගලයෙක් අත්අඩංගුවට ගැනීමටයි. ඒ බ්‍රිතාන්‍ය අපරාධ ඉතිහාසයේ දීර්ඝතම සහ නොවිසඳුණු මනුෂ්‍ය ඝාතන දෙකකට වරදකරුවල්ලා ගැනීමටයි. ඔහු පිළිබඳව දැන ගැනීමට නම් අපිට තරමක් අතීත කතාවක් හාරා ඇවිස්සීමට සිදු වෙනවා. ඒ වර්ෂ 1987 වසරයි. බ්‍රිතාන්‍යයේ කෙනට් ප්‍රාන්තයේ පිහිටි ටන්බ්‍රිජ් වේල්ස් නගරය සාමකාමී සුන්දර නගරයක්. ඒ වසරේ ජුනි 23 වෙනිදා ටන්බ්‍රිජ් වේල්ස් පොලිස් ස්ථානයට ලැබෙන දුරකථන ඇමතුමකින් කියුණේ තමාගේ කුඩා නිවසේ කාමරයක් තුළ මරා දමා තිබූ තරුණියක් පිළිබඳවයි. වහාම නිලධාරීන් එම නිවසට ඇතුළු වුණේ අපරාධකරු සොයා ගැනීමේ අරමුණින් සාක්ෂි සොයා ගැනීමටයි. කුඩා කාමරය සම්පූර්ණයෙන් අවුල් ජාලයක් බවට හැරී තිබුණු අතර කාමරයේ ජනේලයක් අඩක් වියුක්තව තිබුණා. පරීක්ෂකයන්ගේ අවධානය යොමු වුණේ කාමරයේ ඇඳ දෙසටයි. ඇඳ රෙදි සහ පිත්ති රුධිරයෙන් නැහැවී තිබුණු අතර තරුණියගේ ශරීරය වම් අතට පිහිටන ලෙස ඝාතකයා විසින් සකසා ගොස් තිබුණා. ඇඳ මත තිබූ පෙරවනේ සහ කොට්ටවුරේ ආධාරයෙන් තරුණියගේ හිස වසා තිබුණු අතර මරණ පරීක්ෂණයෙන් හෙළි වූයේ හිසට එල්ල කළ දරුණු පහර දීමක ප්‍රතිඵලයක් ලෙස ඇය මිය ගොස් ඇති බවත් මියගිය ඇයව ඝාතකයා විසින් දූෂණය කර ඇති බවත්ය. එලෙස මිය ගොස් තිබුණේ 25 හැවිරිදි වෙන්ඩි නෙල් වූ අතර ඇය ඉතා සුන්දර තරුණියක් වුණා. වෙන්ඩි වැනි ප්‍රියමනාප අයෙකුට මේ වගේ බිහිසුණු අපරාධයක් කළ හැකි කෙනෙක් පිළිබඳවද කිසිවෙකුට අදහසක් තිබුණේ නැහැ. සාමකාමී ටන්බ්‍රිජ් වේල්ස් නගරයම දීතියෙන් ඇලලී ගියේ වෙන්ඩිට සිදු වූ අපරාධයේ මිළඟ ගොදුර කවුරුන්ද යන බිය නිසා වෙනුයි. වෙන්ඩිගේ කාමරයේ දොර ඇතුළතින් අගුල දමා තිබුණු අතර කාමරයට ජනේලයෙන් ඇතුළු තැනැත්තා වෙන්ඩිට පහර දී දූෂණය කොට මරා දමා ඇයගේ සිරුර සකසා තිබූ අතර මෙය ක්‍රමානුකූලව ක්‍රියා කරන ඝාතකයෙකුගේ කාර්යයක් බව පරීක්ෂකයන්ට වැටහුණා. DNA තාක්ෂණය නොදියුණු කාල සීමාවක් තුළ ඝාතකයා අල්ලා ගැනීමට සමත් වන ජීව විද්‍යාත්මක සාක්ෂියක් සොයා ගැනීමට ඔවුන්ට හැකි වුණේ නැහැ. දිනෙන් දින ගෙවි මාස ගණනාවක් ගත වුවත් වෙන්ඩිගේ ඝාතකයා අල්ලා ගැනීමට හැකි වුණේ නැහැ. එලෙස කාලය ගත වී වෙන්ඩිගේ මරණින් මාස 5කට පසුව එනම් වර්ෂ 1987 නොවැම්බර් මාස 24 වන දිනය උදා වුණා. ටන්බ්‍රිජ් වේල්ස් නගරයේ ජීවත් වූ වයස අවුරුදු 20ක් වූ කැරොලයින් පියර්ස් අතුරුදහන්ව තිබුණේ කිසිදු සාක්ෂියක් නොමැතිවයි. පුදුමයට කරුණ වූයේ කැරොලයින් සහ ඊට මාස 5කට පෙර මියගිය වෙන්ඩි නෙල් රාජකාරී කොට තිබුණේ එකම මාවතක පිහිටි ආයතනවල වූ අතර ඔවුන් දෙදෙනාම ජීවත් වූයේ තනි කාමරවලයි. ඒ වගේම කැරොලයින් ජීවත්ව තිබුණේ වෙන්ඩිගේ නිවසට සතකුමකට එහායින්. වෙන්ඩිට සිදු වූයේ කුමක්ද යන කරුණ කිසිවෙකුට සොයාගත නොහැකි වූ අතර ඊට දින කිහිපයකට පසුව ටන්බ්‍රිජ් වේල්ස් නගරයේ තවත් තරුණියකට පිහිසුණු පහර දීමක් සිදු වුණා. තනිව කාමරයක ජීවත් වූ ඇයට පහර දුන් ආගන්තුකයෙක් ඇයව ක්‍රූර අන්දමට කෙලසා දමා තිබුණා. නමුත් සිදුවීමෙන් පැය 24ක් ඇතුළත අපරාධකරු අල්ලා ගැනීමට පරීක්ෂකයන්ට හැකි වුණා.
ඔහු නමින් ස්ටුවර්ට් ඩර්කින් වූ අතර අදාළ ස්ත්‍රී දූෂණය සිදු කළේ ඔහු බව පිළිගනු ලැබූ අතර ඊට අමතරව ටන්බ්‍රිජ් වේල්ස් නගරයේ බොහෝ නිවාසවලින් සොරකම් කිරීමද තමා සිදු කළ බව ඔහු පිළිගනු ලැබුවා. වැදගත්ම කරුණ වූයේ අතුරුදන්ව සිටි කැරොලයින්ගේ නිවසින්ද ඔහු කලකට පෙර සොරකම් කර තිබූ අතර වෙන්ඩිනෙල් මියගිය දිනයේද ඔහු සොරකමේ ගිය බව පොලිසිය සොයාගනු ලැබුවා. මේ අනුව සියලු අපරාධවලට සම්බන්ධ කළ හැකි ප්‍රබල සැකකරුවෙක් විදිහට ස්ටුවර්ට් ඩර්කින්ව පොලිසිය හඳුනාගත්තා. නමුත් සැබවින්ම ඔහු අදාළ ඝාතනයට සහ පැහැර ගැනීමට සම්බන්ධ කළ හැකි කිසිදු භෞතික සාක්ෂියක් පරීක්ෂකයන්ට තිබුණේ නැහැ. ඒ අනුව ඔහු අදාළ චෝදනා ද්විත්වයෙන් නිදහස් කරනු ලැබුවා. අතුරුදන් වීමෙන් සති 3කට පසුව එනම් 1987 වසරේ දෙසැම්බර් 15 වන දින ටන්බ්‍රිජ් වේල්ස් නගරයෙන් සතපුම් 40ක් පමණ දුරින් පිහිටි ගොවිපලක කුඩා දිය අගලක තිබී කාන්තා මලසිරුරක් හමු වුණා. හිසට තදබල පහරකින් උණු තුවාලයක් මලසිරුරේ තිබුණු අතර ඇයව දූෂණය කොට තිබුණා. එලෙස හමුවූයේ අතුරුදන්ව සිටි කැරොලයින් වූ අතර මෙම ඝාතන ද්විත්වයම සිදු කළේ එක ඝාතකයෙක් බව පරීක්ෂකයන්ට වැටහුණා. පොලිසිය බොහෝ වෙහෙස මහන්සි වුණත් මේ ඝාතකයා අල්ලා ගැනීමට හැකි වුණේ නැහැ. දින මාස ගණනකට පෙරළේ මාස අවුරුදු ගණනකට පෙරළුණත් ඝාතකයා තවම නිදැල්ලේ ජීවත් වීම සියලු දෙනාටම බියට කරුණක් වුණා. මියගිය තරුණියන්ගේ පවුල්වල සමාජිකයන් යුක්තිය බලාපොරොත්තු වෙමින් තමාගේ දැස් දල්වාගෙන සිටියා. මෙලෙස කාලය ගෙවෙමින් වර්ෂ 2020 නොවැම්බර් 16 වන දින උදා වුණා. ඒ වන විට අදාළ ඝාතන සිදු වී වසර 33ක් ගෙවී තිබුණා. සමස්ත කාලය පුරාවටම එකතු කළ සාක්ෂි වලින් මේ ඝාතනවලට වග කිව යුතු තැනැත්තා කවුරුන්ද යන වක කෙනට් පොලිස් මූලස්ථානය විසින් සොයාගෙන තිබුණා. නමුත් ඔවුන් මේ ගනුදෙනු කිරීමට සූදානම් වන්නේ මනුෂ්‍ය ජීවිත දෙකක් බිලගත් ඝාතකයෙක් සමග පමණක් නොවන බව තවම ඔවුන් දැන සිටියේ නැහැ. ඔවුන්ට දැන් අත්අඩංගුවට ගැනීමට සිදුවන්නේ ටන්බ්‍රිජ් වේල්ස් රෝහලේ සේවය කළ විදුලි කාර්මික ශිල්පියෙක්වයි. ඔහුගේ රාජකාරී ස්වභාවය අනුව ඔහුට සමස්ත රෝහලේ ඕනෑම ස්ථානයකට පිවිසීමේ අවසරය තිබුණා. ඒ අතරින් ඔහුට වඩාත් වැදගත්ම ස්ථානය වූයේ රෝහල් මෝචරිය නොත් මෘත ශරීරාගාරයයි. නැවත අපි එමු වර්තමාන සිදුවීමට. එදා 2020 වසරේ දෙසැම්බර් 3 වෙනිදා සන්නද්ධ පොලිස් නිලධාරීන් විසින් අදාළ නිවසේ පදිංචිව සිටි මහලු මිනිසෙකු අත්අඩංගුවට ගනු ලැබුවා. පොලිස් ස්ථානයට රැගෙන ඒමෙන් පසුව ඔහුගේ ජෛව සාම්පල් ලබාගත් පොලිසිය ඒවා රසායනාගාර පරීක්ෂණ යටතේ අපරාධ සිදුවීම් ද්විත්වයට සමාන බව නැවත තහවුරු කරගනු ලැබුවා. නමුත් ප්‍රශ්න කිරීම් වලදී මේ මහලු මිනිස් කිසිවක් පිළිගත්තේ නැහැ. පරීක්ෂණ නිලධාරීන් ඔහුගේ නිවස පරීක්ෂා කිරීමේදී හાર્ඩ් ඩ්‍රයිව් කිහිපයක් සොයාගනු ලැබූ අතර ඒවා පරීක්ෂා කිරීමේදී ඔවුන් සොයාගත්තේ ඉතාම පිළිකුල් සහගත අනාවරණයක්. ඒවායේ තිබුණේ මෘත ශරීරවල ඡායාරූප සහ වීඩියෝ දර්ශන වූ අතර ඒවා දිගින් දිගටම පරීක්ෂා කිරීමේදී හෙළි වූයේ ඉතාම ජුගුප්සාජනක කරුණකුයි. එහි තිබුණේ මේ මහලු මිනිසා විසින් මෘත ශරීර දූෂණය කරන ආකාරයයි. එහි වයස අවුරුදු 9 කුඩා දරුවන්ගේ සිට වයස අවුරුදු 100ක් වූ මහලු කාන්තාවන් දක්වා විවිධ පරාසයේ කාන්තාවන් මේ ආකාරයට දූෂණය වෙන අයුරු අදාළ මහලු පුරුෂයා විසින් රූපගත කොට තිබුණා. නෙක්‍රොෆීලියා එසේත් නැතිනම් නෙක්‍රොෆීලිසම් කියන්නේ මලසිරුරු වලට දක්වන ලිංගික ආකර්ෂණය හෝ මලසිරුරු හා සම්බන්ධ ලිංගික ක්‍රියාකාරකම් පැවැත්වීමයි. මෙම තත්ත්වය පැරාෆීලියා තත්ත්වයක්. එසේත් නැතිනම් අසාමාන්‍ය ලිංගික හැසිරීම් කාණ්ඩයට අයත් වන බව මේ වන විට ලෝක සෞඛ්‍ය සංවිධානය පවා හඳුන්වා තිබෙනවා. කාණ්ඩ 10කට වර්ගීකරණය කොට තිබෙන මෙම තත්ත්වය අප මීට පෙර සාකච්ඡා කළ බොහෝ දාමඝාතකයන් තුළ පවා දක්නට තිබුණ බව ඔබට මතක ඇති.
මේ මහලු මිනිසාගේ නිවසින් හමු සියලු උපාංගවල ඡායාරූප සහ වීඩියෝ දර්ශන 8,97,000ක් පමණ තිබූ අතර පොලිසිය මේ එක් ඡායාරූප වීඩියෝ දර්ශන හරහා මොහුගේ අතින් දූෂණය වූ ගොදුරුවල අනන්‍යතාව හඳුනා ගැනීමට කටයුතු කළා. මාස 12ක් ඇතුළත මේ සියලු ගොදුරුවල අනන්‍යතාව සොයාගත් පරීක්ෂකයන් මේ සම්බන්ධයෙන් මහලු පුද්ගලයාගෙන් ප්‍රශ්න කරනු ලැබූ අතර එහිදී ඔහු සියලු චෝදනා බාරගනු ලැබුවා. නමුත් ඔහු මේ අපරාධ තමා සිදු කළ ආකාරය පිළිබඳව හෙළිකිරීමට කැමැති වූයේ නැහැ. ඔහු කෙනට් සහ සසෙක්ස් රෝහල්වල විදුලි කාර්මික ශිල්පියෙක් ලෙස සේවයට බැඳී තිබුණේ 1989 වසරේදී. ඒ අනුව වෙන්ඩි සහ කැරොලයින්ගේ ඝාතන වලින් පසුව ඔහු තමාගේ විකෘති ලිංගික ආශාවන් සංසිඳවා ගත්තේ මල සිරුරු දූෂණය කිරීමෙන් බව පරීක්ෂකයන් සොයා ගනු ලැබුවා. වර්ෂ 2021 නොවැම්බර් 1 වෙනිදා මේඩ්ස්ටෝන් ක්‍රවුන් උසාවි සංකීර්ණයේදී මේ මහලු මිනිසට විරුද්ධව නඩු පැවරීම ආරම්භ කරනු ලැබුවා. ඝාතන දෙකකට විරුද්ධව මුලින් නඩු ඇසීම ආරම්භ වූ අතර ඉන්පසු මෘත ශරීර දූෂණය කිරීම සම්බන්ධ නඩු ඇසීම ආරම්භ වුණා. ඒ අනුව 2021 වසරේ දෙසැම්බර් 15 වෙනිදා නඩු තීන්දුව ලබා දුන් අතර ඒ යටතේ වෙන්ඩි සහ කැරොලයින් මරා දැමීමේ වරදට ඔහුට ජීවිතාන්තය දක්වා සිරදඬුවම් නියම වනු ලැබුවා. Was the subject of this offending on the 30th of November 2020, days before your arrest for the two murders from 1987. The systematic nature of the way you had recorded your offending can be illustrated by reference to one portable hard drive, exhibit KH83, that contained 3 folders: Necrolord, Register and Deadly. Some of the content could not be accessed. Within Deadly was a subfolder titled Deadliest. This also contained subfolders. One of the subfolders titled 00 Best Yet contained a further 36 folders. Of these, 27 were titled using a number, then a woman's name, and then a further number. Within these folders, you stored images of you sexually interfering with the corpses of women and girls. It is by looking at such images, comparing the creation dates and other records with the mortuary logbooks and other evidence, that the identities of the 91 named victims were found. It would be wrong to blame any victim, and it is unnecessary to do so. Among those you abused were women who had led fulfilling and rich lives. එමෙන්ම මෘත ශරීර දූෂණය කිරීමේ වරද පිළිගත් නිසා එයට වසර 12ක සිරදඬුවමක් ඔහුට නියම වුණා. ඒ වගේම වර්ෂ 2022 දෙසැම්බර් මාසයේදී තවත් මලසිරුරු 23ක් දූෂණය කිරීම සම්බන්ධයෙන් පිළිගත් අතර සාක්ෂි අනුව ඔහු විසින් මලසිරුරු 101ක් දූෂණය කර තිබුණා. මේ අන්දමටයි ලෝක ඉතිහාසයේ බිහි වූ බිහිසුණුම තවත් ඝාතකයෙක් වුණු ඩේවිඩ් ෆුලර්ගේ ඉරණම තීරණය වූයේ 1954 වසරේ සැප්තැම්බර් 4 වන දින උපත ලැබූ ඩේවිඩ් දෙදරුපියෙක් වුණා. නමුත් මතු පිටින් ගෙවුවේ සාමාන්‍ය ජීවිතයට අමතරව ඔහු බොහෝ බිහිසුණු විකෘති ජීවිතයක් ගත කරනු ලැබුවා. ඔහුගේ අතින් කෙලෙසුණු පුද්ගලයන්ගේ පවුල් වලින් එංගලන්ත රජයේ සමාව ඉල්ලා සිටි අතර ඔහු රෝහල්වල මේ ආකාරයට අපරාධ සිදු කළ ආකාරය පිළිබඳවද සෙවීමට ස්වාධීන කමිටුවක් පත් කිරීමට කටයුතු කරනු ලැබුවා. තවමත් ඩේවිඩ් තමා කළ පිළිකුල් සහගත අපරාධ වෙනුවෙන් සිරදඬුවම් ගෙවන නමුත් බොහෝ දෙනෙක් පවසන්නේ ඔහු කළ අපරාධවලට සාපේක්ෂව ඔහුට ලැබෙන දඬුවම ඉතා සුළු බවයි. එසේනම් මේ ආකාරයටයි අද අපේ සාකච්ඡාව අවසන් වෙන්නේ. මේ ඔබ මෙතෙක් අසා තිබෙන ඝාතකයන්ගේ කතන්දරයන්ට වඩා බිහිසුණු අනාවරණයන්ගේ නිෂිදු කතාවක් වන්නේ මනුෂ්‍යයෙක්ගේ විකෘති ස්වභාවය මනාව හෙළි කරන සිදුවීමක් වූ නිසායි.
මරණයෙන් පසුව බොහෝ දෙනෙක් ප්‍රාර්ථනා කරන්නේ සාමකාමී ජීවිතයක්. නමුත් ඩේවිඩ් නිසා මරණින් පසුවද ඔවුන්ට වද වේදනා විඳීමට සිදුවීම කනගාටුවට කරුණක්. මළගිය ඇත්තන් සාක්ෂි නොදෙන නිසා ඔවුන්ව ගොදුරු කරගත් ඩේවිඩ් අවසානයේ නීතියේ රහනට හසුවන්නේ අපරාධයක් සිදුකොට කෙසේදා සැඟව සිටීමට නොහැකි බව නැවත වරක් පසක් කරමිනුයි. මේ සිදුවීම සම්බන්ධයෙන් ඔබේ අදහස් බෙදා ගැනීමට ආරාධනා කරමින් අදට අපි සමුගන්නම්. තවත් අපරාධ පරීක්ෂණයකින් ඔබව හමුවනතුරු ඔබට සුබ දවසක්.